සින්බර පෝදින සත්තරම දිනන මාගයි නැතහොත් පින්වතුනි සංසාරම දිගයි ඒගෙන කතා කළ යුතු ඇති කරුණු හුඟයි තෙවලා බුදු ආදන් ඔබ මුණ ගැසෙන වගයි තෙරුවන් සරණයි පින්නතුනි ටීවී දෙරණ තෙවලා බුදු ආදන් ඔස්සේ ඔබ හා මෙසේ හමුවන්නේ පින්නතුනි වටින කියන සූත්‍ර දේශනාවක් ඔබට දේශනා කරන්නට ඊට කලින් අපි තෙරුවන් මෙසේ වන්දනාමාන කරමු. පැවසීමට තිබෙන දේවල් අපමණය එයමයි බුදු අපට පවතින මහාදානය පවසන්නට පාලමු ඒ පිම්බාර විනය නම දිමුතුම් සම්මාසම් බුදු ගුණය සම්බුදු සමිදු ගුණකන්ද නීති හිතේ දරා හිමිසඳු කියාදුන් මඟ හද වෙතේ පුරා සදැති බව මාගේ සිව්පදයකින් පෙරා සඳහම් වදිමි මාගේ දිවි මඟ තිබෙන තුරා ගිහි සැප අතර දාසනයම දිනුව ජනයාට බෙදර සිරි සඳහම් මෙනුව තබමින් මෙහෙම මාසතු සිව්පද ගුණුව මහසඟරුවන නම තින්නේමි තුන් වෙනුව පිංවතුනි එහෙමනම් අපි අද කතා කරමු අද අපේ වටිනා කියන මේ මාතෘකාව කුමක්ද කියන වග දෙන්නට අද සැනසීම කවිත්ති පලන්නෙමි මේම අද ඔබ හට කියා දෙන්නේ සුතුර තමයි කාලාම සුතුර තමයි කාලාම දහමෙන් යහපත ගේන දල්වමි පිම්බර පාන ජීවිතයට වැදගත් වේ
අහගෙන ඉන්නට ඕන අහගෙන ඉන්නට ඕන දම්බදීව් පුරවරයට අපි යන්නේ කෝසල රජ පුරයේ නාවතින්නේ ආල බලමු මොනවද එහි වෙන්නේ පින්වෙත සම්බුදු රැස වේදෙන්නේ මහා සංඝ පෙළපත රැගෙන පිරිවාරා කහපාටින් චීවර ගත දරා ජනයා වෙත කරුණාව ගෙන පුරා පෙරට වඩිමි සමිදුලෝතුරා අපේ ලෝතුරා බුදුරජාණන් වහන්සේ මහා සංඝරත්නය සමගින් පින්නුතුනේදා වැඩම කරන්නේ කුමන තැනකටද කියලා අපි අහලා බලමු නවතන්නට සිත් තුල වැරදීම නිමවන්නට මාරු හට පැරදීම හොඳට ඉතා බලලා දුරදීම වැඩම කරයි පුරයට කාලාම වැඩම කරයි පුරයට කාලාම එහි ජීවත් වෙන ස්ත්‍රී පුරුෂ උදවිය ටික ටික පෙන්නයි සිරස ගියා වගේ ගණනක් මහවරුස එකෙකු උනා කාලාම ඒ පිරිස එකෙකු උනා කාලාම ඒ පිරිස පිංගුතුනි කාලාම නම් නගරයේ කේසපුත්ත කියන ග්‍රාමයටයි අපේ ලෝතුරා බුදු පියාණන් වහන්සේ වැඩම කරන්නට යෙදුනේ එදා කාලාම වැසියෝ වහාම උන්වහන්සේ බලන්නට එකතු පාදා වුණා. ඒත් පින්වතුනි මේ කිසිම කෙනෙක් බෞද්ධයෝ නම් නෙමෙයි. ඔවුන් බුදුන් වහන්සේට මෙන්න මෙහෙම කතාවක් පැනයක් ඉදිරිපත් කරනවා. අපි අසා දැනගනිමු ඒ කුමක්ද කියන වග. එදා පටන් මහා උලක විය පැටලෙන්න නොහැකි වුණා තාමත් එය විසදා ගන්න එනිසයි අපි එකතුනේ හිමිදැන
කරන්න පැනයක් තියෙනවා බුදු හිමිය නිවිමසන්න ඇසුවානම් විසදන්නෙමි කලියෙන් මීට පිළිතුරු තියෙනවා නෙමින් පෙර නැතුවාට වෙන්නෙමි කාලාමයේ වැසියන්නට පීට අසනු මැනවි පිළිතුරු දෙමි මම ඒවාට බමුණන්මි පැමිණුණු හැමවාරේම කරයි අනිත් හැමගෙම හිත් පැරුම මෙලෙස කියයි නොමැතිව කිසි තේරුම තමන් හාරිලු පැරදිලුවන් සේරම කියනාදේ හරි වැරදිද වේවා අපට නොතේරේ පවසන මේවා කියයි හිතට ඒක එක දේගාවා කොහොමද අපි පිළි ගන්නේ මේවා කොහොමද අපි පිළි ගන්නේ මේවා කිසිවෙකු ගැන නොමැතිව තෙතමනය සමහරු පෙන්වන විට දුර්ගුණය ඔබ හැම දෙන එතැනදී අසරණය ඔබේ පැනය හරි සාධාරණය ස්වාමීනි බුදුරජාණන් වහන්ස සමහර මහාන බමුණු ඇවිදින් කියනවා අපේ ආගම හරි අනිත් ඒවා වැරදි කියලා අපට හරිම ගැටලුවක් තියෙනවා අපි කවුරු කියන දේද පිළිගන්නට ඕනේ කියලා ඔබ වහන්සේවත් අපිට පැහැදිලි කරලා දෙන්න පුළුවන්ද මේ පැනයට පිළිතුරක් කියලා එදා කාලාම වැසියෝ ලෝතුරා බුදුරජාණන් වහන්සේට පැවසුවායින් පසුව උන්වහන්සේ පින්වතුනි එදා ඒ පැනයට පිළිතුරු මෙසේ ලබා දෙනවා අද හස් කොතෙක් කීවත් සමහරු දරුණු සලකනුවේ සියලු දෙලෙස මඟ හැරුණු එලෙසින් ඔබේ හිත දාමේ
තුරුණු පවසමි නොපිළිගන්නට පුළුවන් කරුණු පිංවතුනේදා ලෝතුරා බුදුරජාණන් වහන්සේ නොපිළිගත යුතු කරුණු 10ක් කාලාම වැසියන්ට දේශනා කොට වදාරනවා. අපි අසා දැනගනිමු ඒ කරුණු අතර පළවෙනි කාරණාව කුමක්ද කියන වග. ලෝතුරා බුදුහාමුදුරෝ කාලාම සූත්‍රයේ නොපිළිගත යුතු කරුණු 10 අතර පළමු වන කාරණාව මෙසේ දේශනා කොට වදාරනවා. එක එක ලෙස ඔබ වෙතට පැමිණිලා පාමින් තම ශක්තිය උපා දමයි අනිත් අයගේ නැති සිතුවිලි දමයි පින්වතුනි දමයි හපා ඒවා ළඟ කිසියම් කිසි විටකදී කිසි ලෙස කිසි සෙනෙහසක් නොපා ඉන්නුමැන ඔබ හැකි හැම මෝතකදීම තිබු පමණින් පිළිගන්න එපා තිබු පමණින් පිළිගන්න එපා. පිනතුනි දෙවැනි කාරණාව තමයි මා පරම්පරාය. මොන මොන මත දිය කරලා ඇවදින් දෙසනට ඇදුවත් බුදු පානේ බොහොම විමසිල්ලෙන් ඔබ ඒ ගැන පරිස්සමට ඉන්නට ඕනේ. එදා ඉඳන් පවතින දේවල් යැයි කිව්වත් හැම මෝතක් ගානේ පරම්පරාවෙන් ආපමණින් ඔබ කිසිවක් පිළිගත යුතු නෑනේ කිසිවක් පිළිගත යුතු නෑනේ. තුන්වැනි කාරණාව තමයි පින්වතුනි මා ඉතිකිරාය. තාපස එක් හෝ වෙන බමුණෙක් හෝ පින්වත හිත මිතුරන් වේවා කෙලෙසක හෝ ඔබ වෙතට පැමිණිලා මවා දෙමින් කිසිවක් කීවා එහෙම කියන විට ඔබ පින්වතුනේ ආගෙන ඉඳ හොඳ ඇටි මේවා මෙහෙම මෙහෙම සිදු උනා කියාවි පිළිගන්නට හොඳ නෑ ඒවා පිළිගන්නට හොඳ නෑ ඒවා. හතරවෙනි කාරණාව තමයි පින්නතුනි මා පිටක සම්පදානයෙන් මේ විදිහට ලියාතියේ නෙත යොදවනු මේ වට
කන්නට ගන්න එපාතියයි වෙන කිසිවක් කීමට. මෙන්න මෙහෙම ඇවිදිල්ලා වගකීමක් පෑවට පිළිගන්නට එපා කියයි පොතින් පතින් ආවට පිළිගන්නට එපා කියයි පොතින් පතින් ආවට. මා තක්ක හේතු යනුවෙන් පස්වෙනි කාරණාව කාලාම සූත්‍රයේ බුදුහාමුදුරෝ නොපිළිගත යුතු කරුණු අතරත දේශනා කරනවා. අපි අහලා බලමු මා තක්ක හේතු කියන්නේ කුමක්ද කියන වග. එක එක විඤ්ඤාපාමින් ඉන්නෙත් නොබ වෙත ජාවේ සමහර විට ඔබේ අදහස් ගැලපේ තව තැනක දිලුවේ. එහිදී හොඳට හිතා බලමු නැත්තන් ඔබ පසුතැවේ තර්කය ගැලපුනත් ඔබ එය පිළිගත යුතු නොවේ. පින්නතුන ඊළඟට හයවෙනි කාරණාව පිළිබඳ මෙසේ අවධානය යොමු කරමු. පහදා දුන්නත් නැවදින් සුව පහසුව හැම දෙය බලන්න ගැලපෙනවාදැයි පින්වත ඔබ අටමිය. ඔබ ළඟ අතුරන්න බලයි ඔබට මවා කරුමය. නොයෙක් නොයෙක් ක්‍රම කීවට ඇදහිය යුතු නම් නැත. ඇදහිය යුතු නම් නැත. මීළඟට හත්වර කාරණාව තමයි මාකාර පරිවිතක්කේන. පින්නතුනි පොත් පත් පෙන්නා සමහර තතු ගැලපෙන්න පහදා දුන්නත් ඔබේ හදවත් ඉපිලෙන්න. අමාරුවේ වැටෙන්නෙපා ඉන්වැලකෙන්න. නැවත නැවත තර්ක කළත් එපා බැඳෙන්න. මීළඟට කාලාම සූත්‍රයේ නොපිළිගත යුතු කරුණු අතර අටවෙනි කරුණ බුදුහාඳුරෝ මෙසේ දේශනා කරනවා. ඔබට කැමති යම් කිසිවක් පවතින හින්දා ඔබේ සිතට ඒවා පෙන්නා දෙන හින්දා එහෙනම් හොඳ ඇති කියලා අහලා කැන්දා. බැඳෙන්නෙපා ඔබේ තීරණ ගැලපෙන හින්දා. මා
සබ්බ රූප කාය ලෙස බුදුහාමුදුරුවෝ නවවෙනි කරුණ දේශනා කරනවා. කාලාම සූත්‍රයේ නොපිළිගත යුතු කරුණු අතර ඒ කරුණ කුමක්ද වග අපි අසා දැනගනිමු. මෙසේ වැදගත් බව පෙන්නා පැවසුවත් කාරණ ඔබ කළ යුතු වෙනවාමි ලෙසට ධාරණ එතැනදී ඔබ ඔබේ සිතට දමනුවාරණ තරාතිරම ගැන නොබලා ගනිමු තීරණ දසක ගණන් වයසින් දුර ගෙව්වට සිල්වත් ගුණවත් බව පැතිරෙව්වට බෝඥාද හස් ගෙන මැව්වට හිතන්න පාමහා ඇඳුරෙක් කිව්වට හිතන්න පාමහා ඇඳුරෙක් කිව්වට පින්වතුනි අද අරගත් හැම තීරණයක්ම මෙන්න මේ 10ට අයිති වන බව අපේ ලෞතර බුදුරජාණන් වහන්සේ අපට දේශනා කරනවා. එහෙම එදා කාලාමයන්හට බුදුරජාණන් වහන්සේ මේ කරුණු 10 දේශනා කළායින් පසු ඔවුන් පැහැදීමටපත් වෙනවා. යලිත් උන්වහන්සේ දේශනා කරන දේශනාවට අනුව අපට ගත යුතු ආදර්ශ රසක් තිබෙනවා. ඔබම සිතන්න, ඔබම තීරණ ගන්න, හොඳ මොනවද නරක මොනවද කියලා හරි දේ හරි තැනින් තෝරා බේරා ගන්න කියලා උන්වහන්සේ අපට දේශනා කොට වදාරනවා. මෙන්න මෙහෙම පැහැදිලි කරලා ලෝතර බුදුරජාණන් වහන්සේ තීරණ ගත යුතු ආකාරය පිළිබඳවත් මෙසේ දේශනා කොට වදාළා. පළමු වන සිද්ධාන්තයේ තමයි පින්වතුනි උන්වහන්සේ මෙසේ දේශනා කරන්නේ. කාලාමයනි ඔබ වේවා සිතිය යුතු නැත්නම් දිවිය තුල මතුවේ රුදුරු තතු කළමුත් සමහරුන් ඒවා පෙරදමතු මත්විරාගයෙන් කිසිවක් නොකළ යුතු හිතලා බැලිය යුතු විලසින් පැතිමට අරගනු මැනවි මෙය ඔබගේ දැකීමට නැතහොත් සිදුවේ සසරේ එරීමට හොඳ නෑ ද්වේෂයෙන් කිසිවක්
කිරීමට හොඳට හිතුවොත් වරත් දක්නම් හඳුන ගන්නට බැරි නැත එවිට වෙන්නට හැක හැමෝටම සසර ගමනේ පරිණත සසර ගමනේ පරිණත ඉවත දාලා යන්න ඕන සමාජයේ ඇති දුල් මත මෝහයෙන් මත් වෙලා කිසිවක් කරන්නට නම් හොඳ නැත කරන්නට නම් හොඳ නැත සසර ගමනට දිරිය දෙන්නේ මිනිසුන්ගේ සිතුම්ය ඒ සිතුම් තුල උඩට එන්නේ සොඳුරු සිතුවෙලේ පැතුම්ය පැතුම් මිටු කර ගන්න සසරේ කළ යුතුම මේ ගෙතුම්ය ලෝභ නැති වූ පරිත්‍යාගය පින්වතුනි හරි උතුම්ය පින්වතුනි හරි උතුම්ය හදාගන්න ඕනෑ ඔබේ හදවත එවිට හැකිය ඉඳ ගන්නට සඳ මාත දුෂ්ට සිතින් කිසිවක් කළ යුතු නැත කරුණාවෙන් කළ දේමඟ පල ඇත කරුණාවෙන් කළ දේමඟ පල ඇත සමහර උදවිය සිතනවා මඳය ඒ සිතුවිලි නොපෙනේ හරි පොඳය සිතන්න ඕනෑ ඒ පිළිබඳය නුවණින් කළ දේවල් හරි හොඳය කාටත් හැක හොඳ හිත පතුරන්නට එවිට මැවේ යහපත පැතිරෙන්නට දුෂ්ට සිතින් තරහව පාලිගන්නට අන්සතු දේවල් හොඳ නැගන්නට මිනිසුන් හට සසරම ජය ගන්නට රැවටෙන්නේ නොමැතිව හරියන්නට යහපත් මාවත තුල හැසිරෙන්නට පුරුදු කළානේ හොඳින් හිතන්නට
මන ඇසුහින්දාවෙන් එක දිගට සතුටක් දැනි ඒතැනදී කාගෙත් ඇඟට පිළිතුරු දෙන්න හිතිලාද ඒවාගෙට කාලාමයන් පෙළගැසුනා හරිමඟට පින්නතුනි මේ කාලාම සූත්‍රයේ සඳහන් වෙන්නේ සහ මිනිසු මේ කාලාම සූත්‍රයට මේ තරම් ගරු කරන්නේ ඇයිද කියන වග ඔබ දන්නවාද? අරගෙන ජීවිතේ යහපත් මගේ පරම් අගතියකට නොගොස් ගහලා හතරවරම් කාටත් දැනගන්න රිසිසේ හිතෙයි තරම් දුන්නා හිතන්නට නිදහස හිතේන තරම් සමහර විටක ලාභය ගැන හිතන අපි පව් කරනවා තව උදවිය කරන් කොපි ඒවා නතර කොට සඳ අම්මගේ හැපි මිනිසුනි කුසල් අකුසල් ගැන හිතමු අපි පව් කළ හොතින් සංසාරෙම දවාවි සසරෙම කළ පවට ඒ අය ගෙවාවි කුසලය කළොත් සසරේ ගිනි නිවාවි අකුසල් නොකරයිමු කුසලෙට වාවි පිංතුනේ අපිට මේ කාලාම සූත්‍රයෙන් අද ගන්නට බොහෝ දේ තිබෙනවා. ඒ වගේම ඔබම හිතන්නට ඕන කාරණාවක් තිබෙනවා. ඇයි මම මෙසේ දේශනා කරන්නේ? හිතන්නට හැකියාව තිබියදී අපි හිතනවාද? අංශු මාත්‍රයක් තරම්වත් අපි හිතන්නේ නැහැ. එහෙනම් අපි පින්වතුනි කොහොමද වැඩිපුරම කටයුතු කරලා තියෙන්නේ කියලා ඔබ මොහොතක් හිතලා බලන්නට ඕනේ. අපේ සතුට සැප වෙනුවෙන්
සැමදේ අපි පැතුවයි මහාහන්ඩින් සිනාසිසි හිතු හිතු දෙකෙරුවයි ඒවා පින් පවුසේයද ඇත්තේ බලගත්තු අයි වැඩිහරියක් වැඩකෙරුවේ හිතන්නේවත් නැතු අයි මල්වාගේ ලොවට පිපි නැලවි නැලවි සුළගේ හැපි සිතා බලා ජීවත් වී සංසාරෙම දිනමු අපි සංසාරෙම දිනමු අපි පිළිගෙන තුනුරුවනේ ගුණේ වැඳ වැඳ සිරි දාමේ බණේ මිනිසුන් ලෙස දිවි ගෙවන්න හිතාගනිමු පොහොය දිනේ හිතාගනිමු පොහොය දිනේ මවාදහම් දෝලාව දෙසුමෙතෙක් වේලාව අවසන් කරනවා මෙහෙම සූත්තරේ කාලාම සූත්තරේ කාලාම ඇතිව තිබෙන සැමවුව දුරු පහවිවා වෛර ක්‍රෝධ ඉරිසියාව සිත්හි නොවේවා දුකින් විඳුණු ජීවිතයට මල් පිපි දේවා ඔබ සැමටත් නිවන් දකින මඟ පෑදේවා ඔබ සැමටත් නිවන් දකින මඟ පෑදේවා ඔබ සැමටත් නිවන් දකින මඟ පෑදේවා සියලු දෙනාටම සම්මා සම්බුදු සරණයි